ඒ බබා මාර වැඩේනේ. ඇයි මොකද? ඩුබායි වල ඉඳන් ආපු බාප්පා දවල්ට කන්න අපේ ගෙදර ඉන්න දෙහුවනේ. මෙයා තමයි ඔය කියන බාප්පා. අප්පා මොනවද හදන්න ඕන? ගෙනාපු එළවලු නම් ඇති. චිකන් ටිකකුත් ඇති. බතක් ගහලා මාළු තුනක් හතරක් හදලා ගමුනේ. මාළු තුනක් හතරක්? එතකොට චිකන්? චිකනුත් ඕන. මාළුයි චිකනුයි දෙකක් ඕනද? නැතුව ඉතින් බතුයි චිකනුයි දෙන්නද කියන්නේ? පිට රටවල් වල මස් ජාති කාලා කාලා මෙහෙ ඇවිල්ලා එළවලු කන්න බෑ තමයි ඉතින්. ඈ? හරි හරි මං හදලා ගන්නම්. ඩෙසර්ට් වලට මොනවද? බිස්කට් පුඩිමක් වගේ දාමු. පුඩින් නම් කාලෙකින් හැදුවේ නෑ. ඇහැක් විදියට හදන්නම්. ඇහැක් විදියට නෙමෙයි කොටුවට හදන්න. ඔය මෝස්තර කර කර ඉන්න ගියොත් ම තව වෙලා යනවා. හරි හරි කොටුවට ඇහැක් විදියට හදන්නම්කෝ. ඇහැක් විදියට කොටුවට? කොහොමද අනේ ඇහැක් විදියට කොටුවට හදන්නේ? ඉතින් මට ඇහැක් විදිය දන්නේ මමනේ. ඈ? බොන්න දෙන්නේ මොනවද? ජූස් විතරයි ඔය මනුස්සයා බොන්නේ. පොඩි එකා ඔය චරකසගේ VS class දාලා මම කඩවල් 10කට එහා ගියා හොයන්න. හැම තැනම බැලුවා. දොඩම් නෑ. කොහෙවත් දොඩම් නෑ. එක කඩයකවත් දොඩම් නෑ. ඉතින් සද්දෙට කතා කරලා බැලුවේ නැද්ද? සද්දෙට කතා කරන්න? ඔයා කියන්නේ දොඩම් නෑ කියලා උන්ට කෑ ගහන්නද? කෑ ගහන්න තමයි තිබ්බේ. ලොකුවට කඩ අරන් ඉන්නවා. මිනිහෙක් ආවම දොඩම් නැත්තම් මොකටද ඔය අරන් ඉන්නේ? අල කන්නේ? අල කන්න? හැබැයි එක තැනකින් නම් කිව්වා ඕන්නම් බේබිනා අරන් තියෙනවා කියලා. කවුද කිව්වේ? කඩේ මුදලාලි කිව්වේ. එහෙනම් දොඩම් නෑ කිව්වේ ගියපු එක තැනකවත්? ඉතින් දොඩම් නෑ. බේබිනා අරන් තියෙනවා. දොඩම් නැත්තම් බේබිනා අරන් තියෙනවා කිව්වේ කොහෙන්ද? ඔලු ගෙඩියෙන්ද? පිස්සු. ඈ?